iBoan I Fix Lanka YouTube channel එකට කවුරුත් සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ Apple phone මොකද පරණ කට්ටිය අමතක කරන්න කියලා. අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මට කියන්න දෙයක් තියෙනවා. ඕගොල්ලෝ මේ වීඩියෝ එක අනිත් කට්ටියටත් වැදගත් කියලා හිතනවා. ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් පරණ Apple phone වලින් දුක් විඳින මේ වීඩියෝ එක share කරන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට comment section එකේ comment කරන්න. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell එකත් click කරන්න. එහෙම වුණොත් තමයි අපේ වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. iPhone වලට පරණ කට්ටිය අමතක වෙනවා. එහෙම නැත්නම් Apple සමාගමට පරණ සමාජිකයෝ අමතක වෙනවා කියන එකේ තේරුම තමයි Apple iOS වලින් ඉස්සරහට යද්දී මේගොල්ලෝ පරණ models වලට ඒගොල්ලෝ iPhone 1 එක, iPhone 3, iPhone 4, iPhone 4S මේ වගේ models වලට ඒගොල්ලෝ iOS updates දෙන එක නවත්තනවා. යම් ප්‍රමාණයකට updates ලබා දීලා යම් තැනකදී ඒගොල්ලෝ මේ model එකට මේ update එකකින් නවත්තනවා කියලා ඒගොල්ලෝ තීරණය කරනවා. ඊට පස්සේ ඒගොල්ලොන්ගේ app store එකේ තියෙන අලුත් apps, FB අලුත් update, YouTube මේ වගේ අලුත් app download කරගන්න බැරි වෙනවා පරණ models වලට. මේකට විසඳුමක් iPhone එහෙම නැත්නම් Apple සමාගමේ හරියාකාර විසඳුමක් ලබා දීලා නැහැ. මේක තමයි Apple සමාගම පරණ සමාජිකයෝ අමතක කරනවා කියන එකේ මම මේ කියන කතාවේ තේරුම. පළවෙනි iPhone එකේ ඉඳලා අද XR, XS මේ වගේ iPhone දක්වා ඇවිල්ලා තියෙනවා. ඒගොල්ලෝ අලුත් updates වලින් මේ අවසාන කාලේ ආපු iPhone model ටික ඒගොල්ලෝ ශක්තිමත් කරනවා. ඒත් ඒගොල්ලෝ පරණ පාරිභෝගිකයෝ අමතක කරනවා. මේ පරණ පාරිභෝගිකයෝ අමතක කිරීම Apple phones වල හොඳ ගුණාත්මක තත්ත්වයක් තියෙන නිසා ගොඩක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේවා මිල අධික නිසා ගොඩක් වෙලාවට සාමාන්‍ය මිනිස්සු අතර එන්න මේ ෆෝන් එක ගොඩක් කල් යනවා. දැනට සාමාන්‍යයෙන් normal usersලා සාමාන්‍යයෙන් මුදල් ලොකු ගාණක් වියදම් කරලා iPhone එක මිලදී ගන්න බැරි කට්ටිය අද වෙද්දි පාවිච්චි කරන්නේ 6, 6S, 5S, 5 මේ වගේ models. එහෙම නැත්නම් ඊටත් වැඩි පහළ model එක. මේ වගේ models එකක් පාවිච්චි කරන කෙනෙක්ට ඉදිරියේදී එහෙම නැත්නම් දැනටත් මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න වෙලා ඇති. සමහර app අපි install කරන්න යද්දී app store එකෙන් ඒගොල්ලෝ කියනවා මේට වඩා මේ iOS version එක පරණයි, ඊට වඩා අලුත් version එකකට තමයි මේක download කරන්න පුළුවන් කියලා. මෙන්න මේ වගේ ප්‍රශ්නයක් ඕගොල්ලන්ට ඇති වෙනවා. ඉතින් මේ පරණ පාරිභෝගිකයන්ට solution දෙන්න තමයි I Fix Lanka අපි සූදානම් මේ. පරණ පාරිභෝගිකයෝ ඕගොල්ලන්ගේ ෆෝන් එක ඕගොල්ලන්ට apps download කරගන්න බැරුව ඕගොල්ලෝ තාමත් ලත වෙනවා නම් මේ අවස්ථාව තමයි ඕගොල්ලන්ට අලුත් app වලට යන්න iOS update නැතුව. අපි දන්න Android පරණ ෆෝන් වල අපිට පුළුවන් පරණ edition ගන්න application වල පරණ application download කරලා පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒත් Apple වල මේ දේ කරන්න බෑ. Apple වල මේ දේ කරන්න නම් අනිවාර්යයෙන්ම ෆෝන් එක jailbreak කරන්න ඕන. බොහෝ වෙලාවට jailbreak support කරන්න පුළුවන් models බොහොම අඩු සංඛ්‍යාවක් තමයි Apple සමාගමේ තියෙන්නේ. ඉතින් Apple model එක එහෙම නැත්නම් Apple phone එක කොහොමද jailbreak කරන්න කියන එක ගැන තමයි මම ඊළඟට කතා කරන්න යන්නේ. මම දැන් කතා කරන්න යන්නේ මේ ප්‍රශ්නේ ලොකුවටම දැන් අද වෙද්දි බලපාලා තියෙන iPhone 4S එක ගැන. 4S එක jailbreak කරන්න අපිට පුළුවන්. මේ 4S එකේ අනිවාර්යයෙන්ම iCloud lock එකකින් නිදහස් වෙන්න ඕන. ඒ කියන්නේ icloud lock වෙච්ච ෆෝන් එකක මේක කරන්න බෑ. ඒ වගේම carrier lock එකෙන් එහෙම නැත්නම් රටවල් වලින් වෙන රටකට lock කරලා තියෙන ඒ ෆෝන් එක factory unlock වෙන්න ඕන මේ jailbreak එක මේ විදිහට කරන්න නම්. මම මේ කියන විදිහට නැතුව කරන්න නම් ඔයාලට මේ වෙන ක්‍රම තියෙනවා ඒ වගේ lock phone වලට. මම අද කතා කරන්න යන්නේ සාමාන්‍ය factory unlock iPhone 4S එකකට ගොඩක් වෙලාවට දැන් තියෙන factory unlock ඒවා තමයි iPhone 4S. කොහොමද මේ unlocking method එක එහෙම නැත්නම් jailbreak method එක කරන්න කියලා. මේක හරියට Android phone එක root කරනවා වගේම දෙයක්. ඔයාලට කරන්න තියෙන්නේ Pangu.io කියන website එකෙන් tool එකක් දීලා තියෙනවා ඒගොල්ලෝ. ඒ ඔයාගේ ෆෝන් එකේ දැන් තියෙන iOS එකට ගැලපෙන විදිහට jailbreak කරන්න පුළුවන්. ඒ tool එක download කරන්න ඕන. download කරලා ෆෝන් එකේ ඒ tool එකේ වටනවා අපිට කරන්න තියෙන දේවල් ඉංග්‍රීසියෙන් ඒ විදිහට කරගෙන යන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ iPhone එක jailbreak කරගන්න. හරි. දැන් ඔයා මම කියපු විදිහට මම හිතනවා මේ tool එක අරගෙන jailbreak කරගන්න නැති කියලා ෆෝන් එක.
මේක මම කතා කරන්නේ 4 එහෙම නැත්නම් iPhone 4 iPhone 4s මේ දෙක අතර තමයි මම කතා කරන්නේ. මේක අනිත් ඒවාට සපෝට් කරනවා. iPhone 5s iPhone 5 මේ වගේ මොඩල්ස් වලටත් මේ jailbreak කරන දේ කරන්න පුළුවන් අපිට. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ වෙබ්සයිට් තියෙනවා. මම වෙබ්සයිට් ලිස්ට් එකක් දානවා తీරේ. මේ ලිස්ට් එකෙන් ගන්න පුළුවන් ඕගොල්ලන්ට apps පිටින් iPhone මාකට් එකෙන් දෙන app අපිට පිටින් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් විදිහට තමයි මේ වෙබ්සයිට් හදලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න තියෙන ටූල් එක. ඒ ටූල් එකේ link එක මම පහලින් දාලා දෙනවා. impact කියන එක තමයි මේ ටූල් එක. drill එකක icon එකක් තමයි තියෙන්නේ. මේකෙන් කරන්නේ ඔයාට ඩවුන්ලෝඩ් කරන්න දෙන්න නැති app අපිට පිටින් PC එකට කනෙක්ට් කරලා iPhone එකට install කරන්න පුළුවන් මාකට් එකෙන් තොරව. ඒ වුණාට මේකටත් Apple ID එක අවශ්‍ය වෙනවා. ඔයා Apple ID එකෙන් log වෙලා තමයි මේ impact කියන tool එකෙන් ඔයා දාන app එක phone එකට install කරන්න වෙන්නේ. Android වලට නම් අපිට පුළුවන් custom ROM එකකට යනවා වගේ solution එකක් දෙන්න. එහෙම නැත්නම් පරණ app install කරනවා වගේ දෙයක් ලේසියෙන්ම solution එකක් ඉදිරියට දෙන්න පුළුවන්. ඒ වුණාට Apple වලදී අපිට මේක කරන්න බෑ. මොකද iPhone වලට ලොකු security එකක් තියෙනවා. මේක jailbreak කරලා තමයි අපිට කරන්න වෙන්නේ. jailbreak කරාන් පස්සේ ඔයාගේ ඔය ප්‍රශ්නෙට එහෙම නැත්නම් app install කිරීමේ ප්‍රශ්නෙට විසඳුමක් ලැබෙවි කියලා මම හිතනවා. අනිවාර්යෙන් try කරලා බලන්න ඔයාලට මේ වගේ phone එකක් තියෙනවා නම් හරිම ලේසි වැඩ. පොඩි වෙලාවක් අරගෙන try කරලා බලන්න. ඕනම කෙනෙක්ට කරගන්න පුළුවන් පොඩි දැනුමක් විතරයි අවශ්‍ය වෙන්නේ. පරිගණක දැනුමක් විතරයි අවශ්‍ය වෙන්නේ. ඕගොල්ලෝ try කරලා බලන්න. මොකක් ප්‍රශ්නයක් වුණොත් ඉපානේ comment section එකේ දෙනවා. comment කරන්න පුළුවන් ඕගොල්ලන්ට. මේ වීඩියෝ කාට හරි වැදගත් කියලා හිතනවා share කරන්න. මේ වගේ තවත් වීඩියෝ ඔයා ගාවට අරන් එන්න අපේ channel එකට subscribe කරන්න. ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරන්න. ඊට පස්සේ ඉක්මනින්ම අපේ වීඩියෝ අප්ලෝඩ් කරපුවම බලාගන්න පුළුවන්. නැවත